ජාත්‍යන්තර ක්‍රිකට් දිවියට විශ්‍රාම දුන් හිටපු සුපිරි ක්‍රිකට් තරු ක්‍රීඩා කරන රෝඩ් සේෆ්ටි වර්ල්ඩ් සීරීස් තරගාවලියේ දෙවන අදියර එළඹෙන සැප්තැම්බර් මාස 10 වෙනිදා ආරම්භ වීමට නියමිතයි ඉන්දියාවේදී. මෙවර තරගාවලියට කණ්ඩායම් 8ක් ඉදිරිපත් වන අතර ඒ ශ්‍රී ලංකා ලෙජන්ඩ්ස්, ඉන්දියා ලෙජන්ඩ්ස්, සවුත් අප්‍රිකා ලෙජන්ඩ්ස්, ඕස්ට්‍රේලියා ලෙජන්ඩ්ස්, ඉංග්ලන්ඩ් ලෙජන්ඩ්ස්, බංග්ලාදේශ් ලෙජන්ඩ්ස්, නිව්සීලන්ඩ් ලෙජන්ඩ්ස් සහ වෙස්ට් ඉන්ඩීස් ලෙජන්ඩ්ස් යන කණ්ඩායම් 8 මේ වන විට තරගාවලිය ඉලක්ක කරමින් ශ්‍රී ලංකා කණ්ඩායම පුහුණු වීම ආරම්භ කර තිබෙන අතර 30 වෙනිදා ශ්‍රී ලංකාවට පැමිණි නායක තිලකරත්න දිල්ෂාන්, නුවන් කුලසේකර ඇතුළු ක්‍රීඩකයන් පිරිසක්ද මේ සඳහා එක් වී තිබෙනවා. එමෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමෙන් බිහි වූ තුන් ඉරියව් ක්‍රීඩක මෙන්ම LPL තරගාවලියේ තවමත් අපරාජිත ජැෆ්‍රා කින්ස් කණ්ඩායමේ නායකයා තිසර පෙරේරාද මේ පුහුණු වීමවල සහභාගී වී සිටීම විශේෂත්වයක්. ඒ වගේම නිල වශයෙන් ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාව සමුගැනීමක් නම් නොකළ අසේල ගුණරත්න, දිල්ෂාන් මුණවීර, ඉෂාන් ජයරත්න වැනි ක්‍රීඩකයන්ද මේ පුහුණු වීමවල නිරත වීම සහ කණ්ඩායමේ සිටීම විශේෂ සිදුවීමක්. අප දන්නා තරමින් මේ ක්‍රීඩකයන් තම ජාත්‍යන්තර ක්‍රිකට් පිටියේ නිල වශයෙන් සමුගැනීම සඳහන් කර නැහැ. නමුත් සැප්තැම්බර් මාස 10 වෙනිදා මේ සුපිරි තරගාවලිය ආරම්භ වන අප මතකයි පළවෙනි තරගාවලිය ඉතාම උණුසුම් තරගාවලියක් සහ ශ්‍රී ලංකාවේ ක්‍රීඩා ලෝලීන් වගේම ඉන්දියානු ක්‍රීඩා ලෝලීන් වගේම ලෝකයේම ක්‍රීඩා ලෝලීන් ඉතාම උනන්දුවෙන් නරඹපු තරගාවලියක් බවට පත් වුණා. ඒ තරගාවලිය විශේෂයෙන්ම හිටපු ක්‍රිකට් තරු ක්‍රීඩා කිරීම දැක ගැනීම ඉතාමත් ආසාවෙන් සිටිනවා ක්‍රීඩා ලෝලීන්. එම නිසාවෙන් මෙවර තරගාවලියත් ගියවර තරගාවලියට වඩා පුළුල් තරගාවලියක් නිසා කණ්ඩායම් ගණනක් වැඩි වී තිබෙනවා. මෙම තරගාවලියත් ඉතාම ජනප්‍රිය වේවි ලෝකේ පුරා. එම නිසා සැප්තැම්බර් මාස 10 වෙනිදා සිට නැවතත් ශ්‍රී ලාංකික ක්‍රීඩා ලෝලීන්ට හොඳ තරගාවලියක් දැක බලා ගැනීමට අවස්ථාව ලැබේවි. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන් දැනගන්න.